ඉලෝන් මස්ක්, ජෙෆ් බෙසොස් වගේ ඉහළටම ගියපු මිනිස්සු කරන ලංකාවේ 99ක් නොකරන මේ අරුම පුදුම පුරුද්ද මොකද්ද කියලා ඔයාලා දන්නවද? ඔයා අද ඉඳන් ප්ලෑන් කරගන්න උදේ නැගිට්ට ගමන් මෙන්න මේ දේවල් තුන විතරක් කරන්න සම්පූර්ණම ඔයාගේ ජීවිතේ වෙනස් වෙයි. මේක ඔයගොල්ලෝ try කරලා බලන්න. අනිවාර්යයෙන්ම ඔයාලා සක්සස් වෙනවා. ඔයා කරන්න ඕන පළවෙනිම දේ තමයි ඔයා නිදි ගන්නකොට ඇඳ ළඟින් වතුර බෝතලයක් තියාගන්න. නැගිට්ට ගමන් වතුර බෝතලේ බොන්න. වතුර බෝතලේ බීලා ජනේලෙ ළඟට ගිහිල්ලා හරි එහෙම නැත්නම් දොර ඇරලා එළියට ගිහිල්ලා හරි හොඳ හුස්මක් ගන්න. දවසම ෆ්‍රෙෂ්නස් එකේ තියාගන්න පුළුවන්. දෙවෙනි එක විදිහට ඔයා කරන්න ඕන, ඔයා නැගිට්ට ගමන් වතුර එකක් බීලා ඔයාට දැනට අද වෙනකොට තියෙන දේවල් තුනක් ගැන හිතන්න. එහෙම නැත්නම් ඔයා නෝට් කරගත්ත දෙයක් බලලා ඔයා ඒකට ගැන සතුටු වෙන්න. ඔයා අද දවසේ කරන්න ඕන වැදගත්ම වැඩේ මොකද්ද කියලා ස්ටිකි නෝට් එකක් හරි පොඩි කොළ කෑල්ලක ලියලා හරි ඔයාගේ කණ්ණාඩිය ඉස්සරහෙන් අලවන්න. මේක අද ඉඳන්ම ඔයා try කරලා බලන්න. දවස් තුනක් යනකොට ඔයාටම වෙනස තේරෙයි. මේ වීඩියෝ මේක අද ඉඳන්ම කරනවා නම් yes කියලා කමෙන්ට් එකක් දාන්න.